गोडक्ट मे कैटल वोनीसा कोरियान सीहिने बोंद वेनवा गैलाम गेदरी एंटी अद्दाल गैलाम अतवर रहा मे गेम मेक इंचो नापोट खकुल तीन कन अलगन अन्न शुभ दवसला सील दिनाम आदर पीलिगनव पॉइंट ऑफ बानु विथ साउथ कोरिया मगे यूट्यूब चैनल अत कथाकना मतृकाव विशेष गोडक्म वेदगत मे कोरियावटे अन्न बलागनी इन कोल्लांट मुकद मे गैटल वोट गोडक्म मून पाने पिरीमिलमून इथिंग ग्यारमुटा वेदगत पुलवा अभी बल मुकद मतृकाव की दिने दिन मे दीगा मे गैटल होगा दिने दिन कोल प्रमाणे वेडवेनवा ये कोल प्रमाणे वेडवी मत इक्तमय मे संबंध वीडियो करा हेतु मम मुकद ओगोलू दुडक्ट मे कैटल वोनीसा कोरिया सीहिने बोंद वेनवा कोरियावट यान बैरीवेला तीन सह इधर मे व्यर्थ उगोलोंगे ये आटा मे कोरियावट यान बैरीवेनवा मे निशा थिंक अद कथाकर आवे मे पोलिस वार्ताव पीली बांधव इथिंग दिगिन दिगटम मे हा संबंध आहन गैटल प्रश्न सह अपे अद्यकी मे अभी लभपु देवा वीडियो करा मे पोलिस वार्ता हेमता पोलिस निष्काशन वार्ता हरिद मे पोलिस क्लियरेंस रिपोर्ट की मुखद मेकट एक मे क्लियरेंस हरियट नतिवीम सा कोरियावट अन्न बरीवेच कोलो इन ओन धरा इवगना कथाकर विशेषम मेदे नोवे वग बलागन किया तमाइ अद वीडियो अरगे आवे इतने अभी एम मतृकावटे आम मुलिम बल मे पोली वार्ता की मुखदेला ओगोलू मे कोरियावट इक दुन कोरियावट याद एग्जाम कलिए अनावना अनिवार्य ओगोलू मे लांग्वेज एग्जाम कराट पास ईट पास स्किल टेस्ट ईट पास मेडिकल आना ये सीरुदेवाट पास ओगोलो अनिवार्यम पोली वार्ता इधर पत्कल ऑनलाइन तम अप्लाई करना दी एक पोली हेड क्वार्टर्स हरा एस एल बी एफ इकट यानी विदेश सेवा इकट यानवा हर दे इकट अपीट किसीम देखा अत दैक ये डिपार्टमेंट देखा अतरतम वेन्नी अभी अप्लाई करने के वितरा करें हर दे थिंक मातृका वेदगटकम ज्ञान कथाकर अद कथाकर की मुखद ओगोलोमे अप्लाई कराट पास ओगोलों के मुना हरी वारे दिनों ये सीरुदेवाल वार्ता वेला ये पोलिस रिपोर्ट इकट अतुला विदेश अने विधियट हरिद इत मे पोली क्लियरेंस सीएट सीआ संपूर्ण वेन्ना सीएट सीआ ओके वेन्ना ये पोली क्लियरेंस के ओगोलों की संधान भी युत आगे खाली नड़ूमकुत्ती बिलना धन पवती नड़ूमकुत उसावी की वरद कार्य क्विला नहकी विधि क्लियरेंस उत्तम वागे मे पोली वार्ता सीएट सीआ सार्थक वेन्नी एम नती अवस्था वाली इवागे कट्टीट ओगोलो पोलिस रिपोर्ट इलूंकर पुलवा इलूंकर पास कोरियानुराट होवेवा विन किसीमराट होवेवा मे ओगोलंटेवने हिंग वीसैक रिजेक्ट विनवा हरिद इथिंग मेकना कथाकर आवे अभी प्रायोगिक कट्टी कथाकल की करमुत्ते कथाकर ओगोलो मे दंग कोरियन एग्जाम के दंगली मे निदाशिशे देवनी सैट की कट्टी देवनी सैट की कट्टी तमाइ इसराट पोलिस वार्ता आयुंकर वेन्नी हरिद ईट अमतर ओगोलंट कलिंग दिदास विशुतुने पलनी सैट के आय दिदास दिशी गाने वेबेट वेटी वेटिल ताम वेटी ताम बागे वेटिल पास दिदास दिदास दिशी गाने सीए दिन वगे आसन्न प्रमाण पोलिस वार्ता आऊल पेदी मटत कोल मटत कट्टी पालस दिन वगे आसन्न प्रमाण कथाकल दीनो ये दिदास विशुतुने पलविनी सैट के आगे पोली वार्ता एक प्रश्न वे मट कथाकर आयट अरेना तब अनिवार्यम गोड़ कटी इन होता सीएगढ़ आसन्न प्रमाण अनिवार्यम मे पोली रिपोर्ट अवल कट्टी इन पास दिदास दिशी गाने दिदास दिशी पनास गाने दिदास दिशी पनास ये गाने दिदास दिशी पनाकेम दिदास दिशी गाने ये सीएगढ़ वगे आसन्न प्रमाण पोलिस रिपोर्ट कनीसा कोरियावट अन्न बेरूदेन पैदा इतनी ओगोलू मोन से एग्जाम के दिशी दिशी स्किल टेस्ट के दिशी दिशी अरगेन स्किल टेस्ट के सी एन सी अरगेन समस्त विभाग में दिशी दिशी गाता मेडिकल गिहिल मेडिकल पास सुना
පොලිස් රිපෝට් එකේ ප්‍රශ්නයක් තිබ්බොත් ඕගොල්ලොන්ට කොරියාවෙන් දකුණු කොරියාවෙන් වීසා එවන්නේ නැහැ වීසෙක රිජෙක්ට් කරනවාමයි හරිද ඉතින් හොඳට මේ මේ ගැටලුවට ගොඩක්ම මුහුණ දෙන්නේ පිරිමි ළමුන් පිරිමි ළමුන් තමයි මේක ගැන දැඩි අවධානයෙන් ඉන්න ඕනේ අඩුම කොරියන් එක්සෑම් එක කරන්න හිතාගෙන ඉන්න කෙනෙක් වුණත් කිසිම වැරද්දකට පැටලෙන්න එපා දැන් වැරදි කිව්වම ඔයගොල්ලන්ට ඔය පාරේ යන රතවාහන නඩු අවුලක් නැහැ ඔය දඩයක් කන එකක් රතවාහන සම්බන්ධව කල ලයිට් එකක් හරහා ගිහිල්ලා රතු වැටිලා දෙද්දි ගිහිල්ලා ඒ වගේ කන දඩයක් ඒ පොඩි පොඩි නඩු පොඩි පොඩි දඩ කෑම ඔය රතවාහන සම්බන්ධව ඒව ප්‍රශ්නයක් වෙන්නේ නැහැ පොලිස් රිපෝට් එකට මේ පොලිස් රිපෝට් එකට ඍජුවම බලපාන්නේ පොලිස් රිපෝට් එක අවුල් වෙලා වීසා රිජෙක්ට් වෙන ඍජුවම බලපාන්නේ විශේෂයෙන්ම මේ දකුණු කොරියානු රටට රටේ මේ ගංජා භාවිතයට ඉතාමත් විරුද්ධයි ගංජා වලට කිසිම සමාවක් නැහැ ඒ කියන්නේ ගංජා නඩු දිනවනම් ගංජා ජාවාරම් මද්ද්‍රව්‍ය ජාවාරම් කිව්වම කුඩු කසිප්පු අරක්කු ඒ වගේ ජාවාරම් මිනිමැරුම් මංකොල්ලකම් ලොකු ලොකු සොරකම් ඊට අමතරව මිනිමැරුම් පැහැදිලිනේ ඒ වගේ දූෂණ ලිංගික අතවර ඒ වගේ වැරදි වලට උසාවි වැරදකරුවෙක් වෙලා තිනවනම් කුඩු වෙන්න පුළුවන් ඒ වගේ දේවල් වලට උසාවියක වරදකාරයෙක් වෙලා තිනවනම් ඕගොල්ලොන්ගේ වීසා එක ඉතින් මේ දකුණු කොරියානු රජයේ විසින් ඒ එම්බසිය හරහා ඒ එම්බසියෙන් ඕගොල්ලන්ට වීසා ගන්න එම්බසියෙන් රිජෙක්ට් කරනවා ඕගොල්ලන්ට විභාගෙ ලියන්න පුළුවන් වැරද්දක් තිබ්බොත් පොලිස් වාර්තාවේ ලොකු වැරද්දක් තියෙනවා නම් ඔකට එක්සෑම් කරන්න පුළුවන් කොරියන් ස්කිල් ටෙස්ට් කරන්න පුළුවන් මෙඩිකල් ලේවට යන්න පුළුවන් සමහරකට ඇග්‍රීමන්ට් එකක් එන්නත් පුළුවන් සේවා ගිවිසුමක් එන්නත් පුළුවන් නමුත් එම්බසිය හරහා වීසා එවන්නේ නැහැ වීසා රිජෙක්ට් කරනවා අනිවාර්යයෙන්ම හරිද මේ පොලිස් රිපෝට් එකට ඔයාගේ වැරද්ද ලිය වුණොත් අනිවාර්යෙන් වීසා රිජෙක්ට් වෙනවා හැබැයි ලොකු වැරදි වෙන්න ඕනේ අර කිව්ව ගානේ සුළුසුළු වැරදි ප්‍රශ්නයක් නැහැ මොකද සුළුසුළු වැරදි ඔය රතවාහන සම්බන්ධව දඩයක් කන එක බීලා රිය පැවදවීම ඒවට නම් ප්‍රශ්නයක් නැහැ නමුත් ඒ වගේ සුළුසුළු වැරදි ඕන මනුස්සයෙක් අතින් වෙන්න පුළුවන් නමුත් අර කිව්ව ගානේ සොරකම් මංකොල්ල කෑම මිනිමැරුම් ජාවාරම් ඔය ලොකු ලොකු අරගල දූෂණ උද්ඝෝෂණ වලට ගිහිලා රාජ්‍ය ඒ කියන්නේ රජයට පවතින රජයට විරුද්ධ වීම මේ වගේ දේවල් වලට අනිවාර්යයෙන්ම වීසා එක රිජෙක්ට් කරනවා හරිද එතකොට ඔයගොල්ලෝ අවුරුදු ගාණක් වෙච්ච මහන්සිය එකපාරම දිය වෙලා යනවා ඒ කියන්නේ මහන්සිය වතුරේ එක්සෑම් හොඳට පාඩම් කරලා පාස් වුණා මොනා කරත් වැඩක් වෙන්නේ නැහැ ඔයගොල්ලන්ගේ ඔක්කොම මහන්සිය වතුරේ යනවා ඒ චූටි දෙකකින් ඒ පොඩි මිස්ටේක් එකකින් මේ කොරියානු ගමනම නවතින්න පුළුවන්. ඉතින් එහෙම වෙලා කොරියාවට යන්න වෙච්ච බැරි කොරියාවට යන්න බැරි වෙච්ච කොල්ලෝ ඕන තරම් ඉන්නවා. හරිද? මේක කෙල්ලොන්ට නම් එනවා අඩුයි මේ පොලිස් වාර්තාව අවුල් වෙන එක කෙල්ලොන්ට වෙනවා අඩුයි. ඒ කියන්නේ නැති තරම් යාළු ළමයි නම් පිරිම ළමෝ සෑහෙන්න පිරිසකට මේ දේ වෙනවා. ඒ කිව්ව විදිහටම ඕගොල්ලෝගේ 2023 පළවෙනි බැජ් එකේ 100කට වගේ ආසන්න ප්‍රමාණයකට පොලිස් රිපෝට් එක ගන්න බැරුව තාම ලත වෙනවා. පොලිස් රිපෝට් එක නිකුත් කරන්නේ නැහැ. හරිද? ඉතින් ඒක නිසා ඒක ගැන කියන්න තමයි ආවේ අපි උදාහරණ ටිකක් කතා කරමු විශේෂ අවධානයක් දෙන්න මේ පිරිමි ළමුන් මේ පොලිස් වාර්තාව සහ මේ කොරියාවට යන ගමන ඒකට යන්න හිතන් ඉන්නෝ නම් මේ කිසිදු වැරද්දක් සිද්ධ කරන්න එපා. ඉතින් ගොඩක් කට්ටිය හිතන් ඉන්නේ මේ එක්සෑම් එක පාස් වුණාම ලැන්ග්වේජ් එක්සෑම් එක පාස් වෙලා ස්කිල් ටෙස්ට් එකට ගිහිල්ලා මෙඩිකල් එක ගියාට පස්සේ මෙඩිකල් ඉවර වුණාම මේ වැඩේ හරි කියලා වැඩේ හරියන්නේ නැහැ. හරිද? මේ දේවලුත් එක්ක මේ කොරියානු ගමනට තව සකස් විය යුතු සැකසිය යුතු ඒ කියන්නේ ඕගොල්ලොන්ගේ මේ පරිසරය බලනවා ඒ කියන්නේ තව දේවල් සැකසිය යුතු මේ පොලිස් වාර්තාව මේ දේවල් වලින් මූලිකම දෙයක් එක්සෑම් කොච්චර උන්ට පාස් වුණත් කොහොම ගියත් මෙඩිකල් ලෝකේ වුණත් තව මේ හා සම්බන්ධව මේ කොරියානු ගමන සම්බන්ධව තව ඕගොල්ලෝ සපුරා ලිය යුතු පරිසරයක් තියෙනවා මේ සපුරා ගත්තට පස්සේ තමයි ඕගොල්ලන්ට කොරියාවට යන්න පුළුවන් හරිද මෙඩිකල් යන්න තියෙනවා ඒවත් සපුරාගෙන මේක මේ විශේෂ තැනක් තමයි ඔයගොල්ලෝ සපුරා ගත යුතු විශේෂම තැනක් තමයි මේ පොලිස් වාර්තාව දැන් පළවෙනි සෙට් එකේ අපිට 15 දිනට වගේ ආසන්න ප්‍රමාණයක් කෝල් කරලා තිනවා මේ පොලිස් වාර්තාව ගන්න බැරි අපිට කතා කරපු සංඛ්‍යාව තව අපිට කතා කරපු නැති ළමයි කොච්චර ඉන්නවද පොලිස් වාර්තාව ගන්න බැරුව ඒ කියන්නේ පොලිස් වාර්තාව නිකුත් කරාට වැඩක් නැහැ නිකුත් කරත් වැඩක් වෙන්නේ නැහැ එයාගේ අර කරලා තියෙන වැරදි පොලිස් වාර්තාවේ සඳහන් වුණොත් වීසා රිජෙක්ට් වෙනවා. පැහැදිලිනේ ඉතින් මේක අනිවාර්යයෙන්ම ඔළුවේ තියාගන්න මේ කොරියානු ගමන සමාරක්කයට ලබන සතියේට වීසා දීදී මේ සතියේ ප්‍රශ්න වලට පැටලෙනවා.
ලබන සතියේ වීසා ඇවිල්ලා ලබන සතියේට යන්න තියෙදි කොරියාවට මේ සතියේ යා ප්‍රශ්නයක් පැටලිලා පොලිසියේ නඩුවකට මක් හරි පැටලුණොත් එයාට කොරියාවට යන්න හම්බෙන්නේ නැහැ. එහෙම වෙච්ච කට්ටිය ඉන්නවා. සතියේට කලින් ඇක්සිඩන්ට් වෙච්ච කට්ටිය ඉන්නවා. ඒ වගේ දේවල් වෙනවා. ඉතින් ඒ වගේ දේවල් කියන්නේ කියන්නේ ඕගොල්ලෝ දැන් ඉස්සරහට යන්න ඉන්න මේ කොල්ලෝ කොල්ලොන්ට මේ ප්‍රශ්නේ ගොඩක් තියෙන්නේ. ඉස්සරහට යන්න ඉන්න අයට ආරක්ෂා වෙන්න පරිස්සම් වෙන්න තමයි මේ දේවල් කියන්නේ. එහෙම වෙලා කොරියාවට යන්න බැරි වෙච්ච කට්ටිය ඉන්නවා. අපි අත්දැකීමෙන් කියන්නේ. හරිද? ඒ කට්ටිය සමයි දැන් කතා කරපු කට්ටිය ඉන්නවා. ඒ කතා කරපු කට්ටියත් වීඩියෝ එක බලලා ඇති. ගොඩක් කට්ටිය කතා කරලා තියෙනවා මේ පොලිස් වාර්තාව ගන්න බැරුව. ඒ කියන්නේ ඕගොල්ලන්ට මේ පොලිස් වාර්තාව ඉල්ලුම් කරද්දී ඕගොල්ලන්ට උසාවියේ නඩුවක් තියෙන්නත් බෑ. දැනට පවතින නඩුවක් තිබ්බොත් නඩුව පවතිනවා නම් ඕගොල්ලන්ට මේ පොලිස් වාර්තාව සාමාන්‍යයෙන් නිකුත් කරන්නේ නැහැ. පැහැදිලිනේ? නඩුව ඉවර වෙලා තියෙන්නත් උනේ නඩුවක් තියෙන කෙනෙක් නම් ඒකේ එයා වැරදිකාරය වෙලා තිබ්බොත් ඒ වැරද්ද සඳහන් වෙනවා පොලිස් වාර්තාවේ. ඒක නිසා මේ දේවල් ගැන අවධානය යොමු කරන්න ඔබ නිවැරදිකරුවෙක් වුණත් නඩුවක් පවතිනවා නම් නඩුව පවතිද්දී පොලිස් වාර්තාව නිකුත් කරන්නේ නැහැ. රට යාම සඳහා. පැහැදිලිනේ? ඉතින් ඒක ගැන අනිවාර්යයෙන්ම තරයේ මතක තබා ගන්න විශේෂයෙන්ම පිරිමි ළමුන් දවස ගානේ දවසකට එක්කෙනෙක් අනිවාර්යෙන් කෙනෙක් ওই සම්බන්ධව කෝල් එකක් දෙනවා. මේ පොලිස් වාර්තාව අවුල් ගිය එක්කෙනෙක් වගේ අනිවාර්යෙන්ම දවසකට එක්කෙනෙක් වගේ කෝල් එකක් දෙනවා. ඉතින් එතකොට අපිට කතා කරන්න දෙ ළමයි කොච්චර ඉන්නවද? එක එක ප්‍රශ්න වෙච්ච ළමයි. ඉතින් ඕක ගැන දැඩි අවධානයක් යොමු කරන්න මේ කිසිදු වැරදි වලට පැටලෙන්න එපා. අඩුම කොරියානු එක්සෑම් එක ලියන්න හිතාගෙන ඉන්න කෙනෙක් කියමුකෝ. ඔයා කරන්න හිතාගෙන ඉන්න උනම් තව අවුරුදු 3-4 කින් හරි එහෙම හිතන් ඉන්න කෙනෙක්වත් මේ කිව්ව ගානේ ලොකු ලොකු වැරදි සහ මේ මද්ද්‍රව්‍ය ගංජා ඒ ආශ්‍රිතව කිසිදු වැරද්දකට පැටලෙන්න එපා. මොකද හෙඩ් ක්වාටර්ස් වල ඕගොල්ලන්ගේ ඐඩෙන්ටි කාඩ් නම්බර් එක ගහපු ගම ඕගොල්ලන්ගේ වැරදි ඔක්කොම ඒ සිස්ටම් වලට කම්පියුටර් වලට වැටෙනවා. ඉතින් මේ දේවල් ඔක්කොම සඳහන් වෙලා තමයි විදේශ සේවයකට යන්නේ. විදේශ සේවයකින් දකුණු කොරියානුවේ අදාළ ස්ථාන වලට යනවා. එහෙන් වීසා රිජෙක්ට් වෙනවා. තේරුණානේ? ඉතින් දැන් කලින් ඕගොල්ලන්ගේ 2023 පළවෙනි සෙට් එකේ අයත් පළවෙනි සෙට් එකේ අය කිහිප දෙනෙක් මම කව 15 දිනක් විතර කතා කරා කියලා. ඒකේ 5 දිනක් විතරම වැඩි අර අරගලයකට ගියපු එක. අරගලයට ගියපු කට්ටිය ඒ 5 දිනක් විතර ඒගොල්ලන්ට අරගලයට ගිහිල්ලා එතන නඩු වලට පැටලලා ඒගොල්ලන්ට විරුද්ධව නඩු දාලා ඒගොල්ලෝ කිහිප දෙනෙක් මාසයක් හෝ දවස් 14ක් ඇතුළත ඉඳලා තියෙනවා. ඒගොල්ලන්ට දැන් පොලිසිය වර්තාව නිකුත් කරන්නේ නැහැලු. නිකුත් කරත් ඒකේ වදින්නේ රාජ්‍යයට ද්‍රෝහි වීම, රජයට ද්‍රෝහි වීම කියලා. එතකොට පවතින රජයට හෝ කලී රජයකට හෝ ද්‍රෝහි වෙලා නම් ඒ නඩුවට විරුද්ධව ඒක සඳහන් වුණාට පස්සේ කොරියාවෙන් ගන්නෑ. ඉතින් කොරියාවෙන් හිතන්නේ දැන් එහෙම පුද්ගලෙක් ගත්තා මේ මිනිස්සු හිතන්නේ මේගොල්ලෝ මෙහෙත් ඇවිල්ලා අරගල උද්ඝෝෂණ කරයි කියලා තමයි හිතන්නේ. එහෙම හිතලා ගන්නෑ. වැරද්ද සඳහන් වෙච්ච ගමන් දූෂණ නඩුවක් කියලා හිතමු. එතකොට කොරියානුවේ අදාළ එම්බසියෙන් ඒගොල්ලෝ ඒ කොරියානු රජය විසින් තීරණය කරනවා මේ පුද්ගල මේට ඇවිල්ලා වුණත් කාන්තාවක් දූෂණය කරන්න පුළුවන්. එහෙම හිතලා වීසා එක රිජෙක්ට් කරනවා. වීසා දෙන්නේ නැහැ. ඉතින් ওই විදිය ගොඩාක් කට්ටියට ලොකු ලොකු කරදර වෙච්ච අය කෝල් කරලා තිනවා. ඒක නිසා විශේෂයෙන්ම කියන්න ඕනේ මොන දේ කරත් එක්සෑම් හොඳට පාස් වුණා මොන දේ කරගත්තත් වැඩක් වෙන්නේ නැහැ. අවසානයේ මේ පොලිස් රිපෝට් එකේ මොන හරි ඔයගොල්ලෝ කරපු වැරද්දක් සඳහන් වෙලා ඒක හෙට ගියොත් වීසා එකේ නැහැ. ඔයගොල්ලන්ට වීසා රිජෙක්ට් වෙනවා. පැහැදිලිද? ඉතින් දැන් මාසකට දෙකකට උදේ කතා කරලා ළමයේ කේ ළමයා එක්සෑම් ඔක්කොම ලියලා ස්කිල් ටෙස්ට් උග ගිහිල්ලා ඉවර වෙලා ඇවිත් පොලිස් වාර්තාව ආයුධම් කරන්න ඊට පස්සේ තියෙන්නේ. ඒ අතරතුර අහලපාලේ ඒගොල්ලගේ ඥාති නිවසක් තියෙනවා. ඥාති නිවසෙන් ඒ ළමයාට පැනඩෝල් ටිකක් කුඩු කරලා දාලා තියෙනවා. දාලා කෝල් එකක් දීලා ඒ ළමයා කුඩු විකුණනවා කියලා. ඉතින් දැන් ඒ ළමයාට පොලිස් වාර්තාව ගන්න බෑ. නඩුව ඉක්මනට ඉවර කරගන්න හින්දා පොලිසියෙන් කියලාලු වරද බාර ගන්න කියලා. වරද බාරගත්තට පස්සේ දඩයක් අහලා ඒ ළමයාව කොහොම හරි නිදහස් කරලා තිනවා. ඉතින් උසාවි වරදකාරයෙක් වුණාම මේ කුඩු සම්බන්ධව මද්ද්‍රව්‍ය සම්බන්ධව ඒක පොලිස් වාර්තාවේ ලියවෙනවා. හරිද? අද ළමෙක් කතා කරා. ඒ ළමයා ගෑල් ළමෙක් එක්ක යාළු වෙලා තිනවා. කතා කරපු ළමයාත් වීඩියෝ එක බලනවත් ඇති. ගෑල් ළමෙක් එක්ක යාළු වෙලා තිනවා. ගෑල් ළමයා ගෙදරින් ඇන්ටියක් දාලා ගෑල් ළමයාට අතවර කරන්න ආවා කියලා ඒ කොල්ලා. හරිද? ඒගොල්ල අතවර කරන්න කියලා ආවා. ඉතින් ඒ ළමයාට නඩුව ගිහිල්ලා තියෙන දූෂණ නඩුවන්නේ අතවර කරන්න අපි. ඊට පස්සේ ඒ ළමයාට කියලා වරද පිළිගන්න කියලා ඒ ළමයාත් නඩුව යනවනේ වරද පිළිගත්තේ නැත්තම්. නිවැරදි කරු කියලා කිව්වොත් නඩුව දෙකටම යනවා. වරද පිළිගත්තොත් තමයි නඩුව ඉවර කරන්න දඩයක් ගහලා. ඒ ළමයාත් නඩුව පිළිගන්න පිළි අරගන්න ගොහම් පිළි අරගෙන
දඩේ ගහලා රුපියල් 1500 දඩේ ගහලා තින්නේ. ඒ ළමයාට දැන් පොලිස් වාර්තාව ගන්න එක අවුලක් වෙන්න පුළුවන්. එයා දැන් මේ ඒ ළමයාත් අද කතා කරා. ඒ ළමයාත් එක්සෑම් එක ලීලාලු ඉන්නේ. ස්කිල් එකටත් යනවා ලබන සතියේ වගේ. ඊට පස්සේ පොලිස් වාර්තාව ගද්දී ඕක ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. ඊට පස්සේ තව ළමෙක් කතා කරා 2023 පළවෙනි බැච් එකේ ළමෙක් රත්නපුරේ පැත්තේ නම්ගම් කියන්න අපි අවශ්‍ය නැහැ. ඒ ළමයා යාළුවෝ සෙට් එකට එයාගේ වෑන් එක දීලා මගුල් ගේක ගිහිල්ලා එන්න. යාළුවෝ ටික එන ගමන් මගදී ගෑනු කෙනෙක්ගේ චේන් එකක් කඩන් ඇවිල්ලා. ගෑනු කෙනාගේ චේන් එක කඩන් ආවම ඉතින් වෑන් එකේ අයිතිකාරයාට විරුද්ධ වෙන්නේ නඩුව යන්නේ. වෑන් නම්බරේ දීලා ඒ ගෑනු කෙනා පොලිසියට දැන් නඩුවට යන්නේ කොහොමවත් ඉදිබෝ අර ගෙදර ඉදිබෝ වෑන් එකේ අයිතිකාරයා. ඒකෝල්ල දැන් එක්සෑම් එක ලියලා පොලිස් වාර්තාව දාගන්න බැරුව ඉන්නවා අර වැරද්ද හින්දා. ඒ මනුස්සයා වැරද්ද පිළි අරගෙන වැරද්ද පිළිගත්තේ නැත්නම් නඩුව යනවා දිගටම. යාළුවට ඉදිරිපත් වෙලා නැහැ උසාවියට. එයා තනියම ගිහලා වැරද්දක් පිළි අරගෙන ඒ ගෑනු කෙනාට චේන් එකේ වටිනාකමට හරියන්න ලස්ස දෙක තුනකුත් ගෙවලා මේ නඩුවට යනවා ඉතින්. නඩුවට ගිහිලා දැන් නඩුව ඉවර කරගෙන වැරද්ද පිළි අරගෙන දැන් පොලිස් වාර්තාව ගන්න බෑ. ඔය විදිය ගොඩාක් දේවල් තියෙනවා. හරිද? ගොඩාක් කතන්දර තියෙනවා. තව කතා කරපු ළමයි. තාලමෙක් කතා කරා. ඒ ළමයා ඒ ළමයාගේ Facebook account එකෙන් එයාගේ මූණ දාලා කළා. කොහොම හරි මේ ළමයා සම්බන්ධ වෙලා තිනවා. දාලා කළා ගෑල් ළමයට chat කළා. chat කළා ඒ ගෑල් ළමයට අනවශ්‍ය videos වගේක් කියවලා පොලිසියෙන් ඊටසේ ඒ ගෑල් ළමයා ගෙදරින් පොලිසියට ගිහිල්ලා පැමිණිල්ලක් දාලා අර ළමයට විරුද්ධව ඒ සම්බන්ධව මේවා කරලා තිනවා ඉතින්. ඒ ළමයට පොලිස් වාර්තාවේ එක ලියවෙනවා කියලා කියනවා. ඒ ළමයට කතා කරා කරන්න අපිට කෝල් කරලා අහනවා කරන්න මුකුත් නැද්ද කියලා. ඉතින් ගංජා නඩු දා ගන්නත් බා ගංජා නඩු ආශ්‍රිතව ගොඩාක් කොල්ලෝ කතා කරනවා ගංජා සම්බන්ධව නඩු වලට අහුවෙච්ච. හරිද? ගොඩක් කොල්ලෝ ගංජා බොන්නේවක් නැහැ. බොන යාළුවොත් එක්ක ඉන්නවා. ගංජා බොන යාළුවත් එක්ක ඉන්නවා. ඒ ළමයි බොන්නේ නැහැ. කොරියාවට යන්න ඕන හින්දා බොන්නේ නැහැ. බොන්න හොඳ නැහැ කියලා දන්නවනේ. මාස 3කට කලින් කතා කරලා ළමයි ඔක්කොම ලියවිලා පළවෙනි සෙට් එකේ ඔය එක්සෑම් හොඳටම පාස්. යාළුවෝ ටිකත් එක්ක ඉදදී එක යාළුවෙක් ගාව ගංජා තිබිලා මේ යාළුවටත් ගංජා නඩුව දාලා පොලිසියෙන් දානවනේ. ඉතින් ගංජා ගහන දැන ඉඳියත් එකයි ගැහුවත් එකයි කියන්නේ ඒකනේ. ඒ කියන්නේ මේ වැරද්ද සිද්ධ වෙන දෙන ඉන්න එපා. ඔයගොල්ලන්ට මේ ගංජා බොනවට වඩා දැන් බොන එක නම් මොන හරි කළා ඔයගොල්ලන්ට පෙවුනොත් එහෙම ඒක කාලයක් ගියාම එකෙන් යනවනේ. නමුත් මේ නඩුව දාගන්න එපා. බොන දැන ඉන්න එපා කියන්නේ ඔය දුම යනවා වගේම බොන දැන ඉඳලා හවුනොත් ඔයා බිව්වේ නැතත් ඔයාටත් නඩුව වැටෙනවා. ඔයාට විරුද්ධවත් ගංජා දානවා. හරිද? එහෙම වෙනවනේ ඉතින්. ඒකනේ කියන්නේ. ගංජා බොන තැන ඉන්දියත් එකයි බිව්වත් එකයි බොන තැන ඉන්දියත් එකයි. ඒක නිසා කිසිදු දෙයකට පැටලෙන්න එපා. දැන් ඒ ළමයාටත් පොලිස් වාර්තාව ගන්න බෑ. කොරියාවට යන්න වෙන්නේ නැහැ. පැහැදිලිනේ ඉතින් මේ සම්බන්ධව කියන්න තමයි ආයේ තව තව කතා කරපු ගොඩක් කට්ටිය ඉන්නවා. එක එක කට්ටිය ඉන්න එක එක වැරදි වලට අහුවෙච්ච. ඒක නිසා මේ විශේෂයෙන් කියන්නේ මේ වැරදි වලට පැටලෙන්න එපා. ඔය කිව්ව දේවල් වලට මත්ද්‍රව්‍ය වැරදි ඒ වගේ දේවල් වලට ඕගොල්ලෝ හිතුවට මේ ලැන්ග්වේජ් එක්සෑම් එක කරලා ස්කිල් ටෙස්ට් එක කරලා මෙඩිකල් ගියාම හරි රට ගියා කොරියාවට ගියා කියලා හිතුවට එහෙම වෙන්නේ නැහැ. ඕක දැන් මම කලිනුත් කිව්වා මේ වැඩේ ඉවර වෙනකම්ම කොරියාවට කකුල තියනකම්ම මේක වටේට ලොකු ප්‍රොසෙස් එකක් තියෙනවා. ඒ සීලු දේවල් ඕගොල්ලෝ සපුරලන්න ඕනේ. ඒ සීලු දේවල් සපුරා ගත්තට පස්සේ තමයි කොරියාවට යන්න පුළුවන් වෙන්නේ. හරිද? ඒ දේවල් ඔය මූලිකම දෙයක් තමයි පොලිස් වාර්තාව. ඉතින් ඕක සම්බන්ධව දවසින් දවස කට්ටිය අහනින්ද තමයි වීඩියෝ එකක් අරගෙන ආවේ. විශේෂයෙන්ම මේක කොල්ලන්ට කියන්නේ මේ ගැටළු වලට ගොඩක් මුහුණ දෙන්නේ කොල්ලෝ. ඒක නිසා මේ එක්සෑම් එක කරන්න ඉන්නවනම් කොරියානු එක්සෑම් එක කරලා ඉන්නවනම් වෙබ් එකේ දැනට ඉන්නවනම් ඇග්‍රීමන්ට් ටැබ් බලාපොරොත්තු ඉන්නවනම් කිසිදු වැරදි දෙයකට පැටලෙන්න එපා. එහෙම වුණොත් කොරියාවට යන්න හම්බෙන්නේ නැහැ. හරිද? ගොඩක් කට්ටිය කතා කරන්නේ මේ එක්සෑම් එක කරන හැටි ඒව ගැනනේ. ඒ සියලු දේවල් කතා කරන එක හොඳයි. නමුත් ඒ සියලු දේවල් හරියට වැඩක් නැහැ. අවසානයේ මේ වගේ දෙයක් නිසා ඕනට කොරියාවට යන්න බැරි වෙන්න පුළුවන්. ඒක නිසා ඕගොල්ලෝ ඇග්‍රීමන්ට් එකක් එනකන් ඇවිල්ලා වීසා එනකන් කොරියාවට යනකනුත් පරිස්සම් වෙන්න. ඕගොල්ලන්ගේ අවට මිනිස්සුන්ගෙන් පවා පරිස්සම් වෙන්න. අවට මිනිහේ බොරුවට ඔත්තුවක් දීලා බොරු නඩුවක් දැම්මත් ඔයා පැටලුනොත් ඔයාට කොරියාවට යන්න හම්බෙන්නේ නැහැ. ඒ වගේම කොරියාවට යන්න ඉන්න ළමෙන්න වීසා එන්න ඉන්න ළමෙන්න බයිසිකල් පවා පදිනක නවත්තන්න. සමහර කට්ටියක ඔය බයිසිකල් රේස් පදින්න ගිහිල්ලා
තරඟ වලට පදින්න ගිහිල්ලා කොල්ලොත් එක්ක යාළුවොත් එක්ක තරඟයට පදින්න ගිහිල්ලා වීසා වීසා එන්න සතියක් තියද්දි ඒ කියන්නේ වීසා ඇවිල්ලා යන්න සතියක් තියද්දි අතපය කඩාගත්ත කොල්ලෝ ඉන්නවා. එතකොට වීසා රිජෙක්ට් වෙනවා ඒ කිව්ව කාලෙට ගියේ නැත්තම්. හරිද? එහෙම වෙලා කොරියාවට යන්න බැරි වෙච්ච අවසනාව මත යන්න බැරි වෙච්ච කොල්ලෝ කෙල්ලෝ ඉන්නවා. විශේෂයෙන් මේක තියෙන්නේ කොල්ලන්ට. කොල්ලන්ට තමයි මේ ගැටලුව වලට කොල්ලෝ තමයි මුහුණ පාලා තින්නේ වැඩිපුරම. ඒක අවසනාව කියන්නත් බෑ තමන්ගේ පරිස්සම් නැතිකම. අවසනාවට වෙන දේවල් නෙමෙයි දන දන තීද්දි අමාරු වෙටින්න එපා. ලබන සතියේ රට යන්න තියෙනවනම් යාළුවෝ ටිකත් එක්ක ගිහිල්ලා ගංජා බොන යාළුවෝ ටිකත් එක්ක ඉන්න එපා. හරිද? ඒක අවසනාවකට පොලිසියට අහු වෙනකන් නෙමෙයි ඔයගොල්ලෝ හිතලම හිතලමයි කරගන්නේ. හරිද? ඔය වගේ සිද්ධි ගණනාවක් තියෙනවා මේ. සතියක් වගේ කොල්ලෙක් රට යන්න තීද්දි ට්‍රීවිල් එකේ ගිහිල්ලා තමන්ගේ එකටම ඉන්න යාළුවෝ මේක හැමෝම දන්න සිද්ධියක් මං හිතන් ප්‍රසිද්ධ සිද්ධියක් ගොඩක් කාලයකට කලින් අවුරුදු මම මේ කියන්නේ 10කට විතර කලින් සිද්ධියක්. කොරියාවට යන්න සතියයි තිබ්බේ යාළුවට ඒ යාළුවත් එක්ක ඉන්න හොඳම යාළුවා ට්‍රීවිල් එකේ පිටිපස්සේ යමන් එන ලබන සතිය යනෝනේ අපි අරක්කුඩි ගැබ්බමු කියලා ඩ්‍රින්ක් එකක් දාමු කියලා කොරියාවට යන කොල්ලා පිටිපස්සේ දාගෙන ගිහිල්ලා හයියෙන් ගිහිල්ලා ට්‍රීවිල් එකේ අරූ පැනලා එළවන් ගියේ කාත් යාළුවා පිටිපස්සේ ඉඳී කොරියාවට යන්න ඉන්න කොල්ලා දෙන්න හොඳම යාළුවෝ හයියෙන් ගිහිල්ලා ට්‍රීවිල් එකේ අරූ එළියට පැනලා අරූ ට්‍රීවිල් එක ගිහිල්ලා හැප්පිලා අරූට ගොඩක් ඩැමේජ් වුණා යාළුවාට පිටිපස්සේ කොරියාවට යන්න ඉඳපු කොල්ලට කොරියාවට ඉතින් යන්න උන්නේ නැහැ ඒ නියමිත කාලෙට ගියේ නැහැ වීසා රිජෙක්ට් වුණා ඔය වගේ වැඩ දහස් ගාණක් වෙනවා අත්දැකීමෙන් කියන්නේ ළමයි කතා කරලා අපිට ප්‍රශ්න කියලා තියෙනවා දවසකට එක්කෙනෙක් වගේ අනිවාර්යෙන් කතා කරනවා මේ පොලිස් රිපෝට් එක ගන්න බැරුව නඩු වලට වැටිලා ගංජා නඩු වලට ලොකු ලොකු වෙන වෙන වැඩ වලට පැටලීලා හරිද එහෙම කතා කරන කට්ටිය ඉන්නවා අපිට ඩීටේල්ස් දෙන්න බෑ ඒ කතන්දරය කියන්න පුළුවන් කෙනෙක්ගේ ප්‍රයිවට් පුද්ගලික තොරතුරු දෙන්න බෑනේ මෙයා මෙයා කතා කරේ කියලා අපිට ඒ කට්ටියට අදාළ ඒගොල්ලෝ කියපු කතන්දරය කියන්න පුළුවන් ඕගලන්ට හරිද ඉතින් මේ කොල්ලෝ විශේෂයෙන්ම පිරිමි ළමොන් මේ දේ ගැන තරයේ මතක තබා ගන්න දැඩි අවධානයක් යොමු කරන්න නැත්තම් කොච්චර කරත් කොච්චර මහන්සි වුණත් මේ පොලිස් රිපෝට් එකේ හින්දා මේක අවුල්ද අවුල් කරගත්තොත් ඕගොල්ලන්ට කොරියාවට යන්න චාන්ස් එකක් ලැබෙන්නේ නැහැ වීසා රිජෙක්ට් වෙනවා ඒක නිසා මේ ගේම් එක ඕගොල්ලෝ ගහගෙන එනවනම් මුලින්දම්ම පාඩම් කරනවා වගේම අනිකුත් පරිසරයත් මේකට සපුරාලිය යුතු අවට පරිසරයත් ඒකත් හදාගන්න අනිත් ඕගොල්ලන්ගේ අනිත් සුදුසුකම් ටිකත් හදාගන්න එක්සෑම් පාස් වෙනවා වගේම මේ වැරදි වලට පැටලෙන්නේ නැතුව ඉන්න එක මෙඩිකල් පාස් වෙන මේ දේවල් වලට නිරෝගීව ඉන්න එක ඒ සියලු දේවල් හදාගන්න දවසින් දවසින් ආපු කෝල් ප්‍රමාණය වැඩි වුණා මේ පොලිස් රිපෝට් එක අවුල් යාම සම්බන්ධව ඒකයි වීඩියෝ එකක් කරන්න හිතුවේ ඒක නිසා නැවතත් කියනවා ඉතින් මේ පිරිමි ළමු පරිස්සම් වෙන්න පොලිස් රිපෝට් එක අවුල් කරගන්න එපා මේක ඔගොල්ලෝ අවුල් කරගත්තොත් ඔගොල්ලොන්ට වීසා එක එන්නේ නැහැ රිජෙක්ට් වෙනවා ඒකින්ද කොරියාවට පය තබනකම්ම කිසිදු වැරද්දකට පැටලෙන්න එපා විශේෂයෙන් ගංජා මද්‍රව්‍ය නඩු වලට වෙන කිසිදු දේවල් වලට යන්න එපා වීසා ඇවිල්ලා ඉන්න කෙනෙක් ඉන්නවනම් ඒ දවස් ටිකේ ඒ කාලවකවානුවේ පරිස්සම් වෙන්න වැඩි යාළුවොත් එක කන්න බොන්න යන්න එපා රටට යන්න සතියක් දෙකක් වගේ තියෙන යාළුවෝ මොකද එකට ඉන්දියත් බොක්ක වෙනස් යාළුවෝ ඕන තරම් ඉන්නවා ඒක වෙච්ච කට්ටිය දන්නා හරිද කොරියාවට ලබන සතිය යන දිදී යාළුවව පොලිසියට අල්ලලා දීපු යාළුවෝ ඉන්නෝ ගංජා දාලා හරිද ওই විදිහට ඇක්සිඩන්ට් කරපු යාළුවෝ ඉන්නවා පැනඩෝල් කුඩු දාලා කුඩු විකුණනවා කියලා අල්ලලා දුන්න කොරියාවට යන්න ඉද්දී එහෙම කට්ටිය ඉන්නා ওই විදිහේ කතන්දර තියෙනවා 100කට වැඩිය කියනවනම් කොහොම වෙච්ච කොරියාවට යන්න බැරි වෙච්ච හරිද එක්සෑම් පාසලා ඔක්කොම කළා මේ යන්න ඔන්න මෙන්නදී යන්න බැරි වෙච්ච කට්ටිය ඉන්නවා ඉතින් උදාහරණ 100ක් කිව්වත් උදාහරණ 2 3ක් කිව්වත් ඔගොල්ලෝ ඔළුවට දාගන්න ඕනේ මේ ගේම් එකේ කොරියාවට යනකම්ම කිසිදු වැරද්දකට පැටලෙන්නේ නැතුව පොලිස් කේස් දාගන්න නැතුව ගංජා මද්දලා වෙන අඩු දාගන්න නැතුව මේ ගේම් එක ඉන්චොන් එයාපෝට් එකට කකුල තියනකනුත් අල්ලගෙන යන්න ඒක ගැන වීඩියෝ එකක් කරන් තමයි ආවේ එහෙමනම් මම හිතනවා පිරිමි ළමොන් ටික අනිවාර්යෙන්ම කිසිදු වැරද්දක් කරන්නේ නැතුව වැරදි වලට පැටලෙන්නේ නැතුව එක්සෑම් දෙකම කරලා ලැන්ග්වේජ් එක්සෑම් එක ස්කිල් ටෙස්ට් එක ඊට පස්සේ මෙඩිකල් ඉන්ටර්වියු ගිහිල්ලා කොරියාවට පරිස්සමින් යයි යන්න ඕගොල්ලෝ අදිස්ථාන කරගන්න මම හිතනවා ඕගොල්ලෝ එහෙම අදිස්ථාන කරගනී කියලා විශේෂයෙන් ඒ කාරණාව ඔළුවේ තියාගන්න කොරියාවේ ඉන්චොන් එයාපෝට් එකට කකුල තියනකම්ම
අඩුම තමන්ගේ වටේට ඉන්න ඔය අතිජාත මිත්‍රයෝ කියන කට්ටියවක්වත් ඕනෑවට වඩා විශ්වාස කරන්න එපා. එහෙමනම් වීඩියෝ එකෙන් සමු ගන්නෝ සිරු දිනාටම සුබ දවසක්.